සුබ දවසක්. ඔන්න අපේ චව් වල හැදුනා. මං පොඩිට හැදෙන කාලෙත් මම වීඩියෝ එකක් කරා. ගෙඩි හැදිලා හොඳට 50ක් විතර තියෙනවා. මෙතන ඉඳලා එහා කොනටම දිගට තියෙනවා. හැබැයි තවම මේ කටු සැර නැහැ. ඒ කියන්නේ හරි සොෆ්ට් තවම. හොඳටම කටු මේ ඇනෙන සයිස් වගේ එන්න ඕනේ. එතකොට තමයි හැදෙන්නේ. මේ බලන්න මේ උඩට මේක ගිහින් තියෙන්නේ. කොහොම ගෙඩි උඩ හැදිලා තියෙන වර්ග දෙකකින් මං ඉඳුවා. එකක් කොළ පාට. මේක කොළ පාට. අරක නිකන් කහ පාට වගේ. ක්‍රීම් කලර් එක. කලර්ස් දෙකකින් ඉඳුවා. මේ මට මේ ළඟ කෙනෙක් දුන්නේ මේවා. මං ගිය අවුරුද්දෙත් ඉඳලා හැදුනා. ඉතින් ඒ නිසා බලන්න මේ අවුරුද්දෙත් ඉඳුවා. හැබැයි පැල ගණනාවක් මැරුණා. පැල දෙකයි හැදුනේ. ඒ වුණාට මේ පැල දෙකෙන් ගොඩක් හැදිලා තියෙනවා ගෙඩි. මේ තියෙන්නේ කොළ පාට චූටි ගෙඩි තියෙනවා. තව කහ පාට ගෙඩිත් තියෙනවා. ඉතින් තවම හැදිලා නැහැ. පොඩි ඒවත් තියෙනවා ගොඩක්. මේ කටු තවම හරි මේ සොෆ්ට්. නැත්තම් මේක කපන්නත් බැරි සයිස්. ඇගේ අතේ ඇනෙනවා කටු. හොඳට මේරුවම. මේක මේ හදනවා මේ එක විදියට මේ බේක් කරලා මේ ලසාඤ්ඤ වගේ තට්ටු දාලා අවන් එකට දාලා එහෙම හදනවා. මසුත් එක්ක අඹරපු මසුත් එක්ක එකට කවලම් කරලා එහෙම තක්කාලි සෝස් දාලා හදනවා ප්ලේට් එකක්. අපි ගිය අවුරුද්දේ හැදුවා. හරිම රසයි. මේ අවුරුද්දෙත් හැදිලා තියෙනවා. ගොඩාක් තියෙනවා. කොහොමද දැන් මේ ඔක්තෝබර් අන්තිම වගේ දෙසැම්බර් වෙනකොට හරියනවා. ඔන්න අතන කුණේ උඩම ගිහිල්ලා වැටකොළු ගෙඩියක් හැදිලා තියෙනවා. උඩම එච්චර ලොකු නැහැ, පොඩි එකක් පල්ලෙහා තිබිලා මං කඩා ගත්තා. ඔන්න එතන උඩටම ගිහිල්ලා ඒ වැටකොළු ගෙඩිය උනාට අපිට කඩා ගන්න බෑ. අනිත් එක මේ ඒක ටිකක් අමුතුයි. බතල වැලත් උඩට ගිහිල්ලා බතල වැලේ නම් මලුත් පිපිගෙන එනවා. ඒ කියන්නේ මේ බතල වැල උඩ තියෙන්නේ. මල තියෙන්නේ ඒ බතල වැලේ මල්. සමහර විට බතල බහැලාද දන්නේ නැහැ. ඉතින් ඒ අල බහැලාද දන්නේ නැහැ. මල් පිපුණා මල බහිනවයි කියලා කියනවා. කොහොමද දන්නේ? තව ටික දවසක් බලලා ගලවනවා කියලා හිතන් ඉන්නවා. මේ වැටේ කෙලවර දක්වාම මෙහෙ හැදිලා ගෙඩි 40-50ක් විතර තියෙනවා. මේ පාරෙන් එහාටත් ගිහිල්ලා මේ ගෙඩිය වැටෙන් එහා පැත්තේ හැදිලා තියෙන්නේ පාර පැත්තට වෙන්න. එතනම ගෙඩි 4ක් එකට එක පොකුරට ගෙඩි 4ක් තියෙනවා. හැංගිලා එකක් තියෙනවා. තව චූටි ඒවත් මලුත් තියෙනවා. ගෙඩි කඩනකොට ආයේ වීඩියෝ එකක් කරන්න. අපි දැන් දවස් 4-5කට උඩදී ග්‍රීන් පීස් සීඩ්ස් දැම්මා. ඔන්න ඒවා හැදිලා පැල. දැන් මේක තමයි කාලේ. දැන් හැදීගෙන එනවා. සීඩ්ස් දාපු ඔක්කොම වගේ හැදිලා. තවම චූටි පැල. ඔක්කොම හැදිලා. මොකද අවුවයි බැස්සයි මේ දවස්වල රස්නේ පොඩ්ඩක් සීතලයි ඔක්කොම කවලමේනේ. ඒ නිසා ඔන්න හැදෙනවා දැන්. චූටි පැල.
දෙපාරක් මං අපි මේ ඉඩම ගත්තට පස්සේ දෙපාරක් ග්‍රීන් පීස් ඉඳලා අපි මේ ප්‍රයෝජනයට ගත්තා. පළවෙනි පාර නම් හැබැයි හුඟක් හැදුනා. මේ පාර ගිය වින්ටර් එකේ නම් ටිකක් පොඩ්ඩයි හැදුනේ. ටිකයි මොකද ඒ ගත්තු තැන කඩේ ඒ සීඩ්ස් හරි නෑ වගේ මට පේනවා මං හිතන විදියට. මට හරි වුණා. පැල ටිකයි ආවේ අන්තිමට අපි පැල සල්ලි වලටත් අරන් ඉඳුවා. මේ පුංචි පැලෙත් තනි වෙලා ඔහේ තියෙනවා සමර එකේ ඉඳලා. ඒත් අපි ඉතින් උගුල්ලා දැම්මේ නෑ ඔන්න ඔහේ තියෙන ඇරියා. බලන්න කොහොමද එන්නේ කියලා. ඔන්න ඉතින් අපි මෙතන තව ග්‍රීන් පීස් පාත්තියක් දාන්නයි ඉන්නේ. හදන්නේ දැන් ලෑස්ති කරගෙන යනවා. ග්‍රීන් පීස් අඩු ගානේ පාත්ති 3ක්වත් දාන්න ඕනේ. නැත්තම් වැඩක් නැහැ. අපි ග්‍රීන් පීස් ඇට සීඩ්ස් ඉඳගෙන යනවා. වැඩිය යට කරන්නේ නැහැ. අනිත් එක මේ වැඩිය වතුර දාන්නත් හොඳ නැහැ ඒවට. දැම්මොත් ඒවා දෙකට කැඩෙනවා. ඒ නිසා වැඩිය දාන්න හොඳත් නැහැ වතුර. අපි කොහොම සීඩ්ස් ටික දැම්මා. ওই විදියට අපි ඔක්කොම වහගෙන යනවා. හැබැයි වැඩි වතුර දාන්න නැහැ. වතුර චූට්ටක් දැනට දානවා එච්චරයි. පොඩ්ඩක් වගේ දාන්නේ. ගොඩක් වතුර දැම්මොත් මේ අර සීඩ් එක දෙකට කැඩෙනවා. ඒ නිසා පොළොවෙත් තෙත ගතිය තියෙනවා මේ පහුගිය දවස්වල වැහැපු නිසා. ඒක අපි වහගෙන දැක්කේ නැති වුණාට ඔන්න බෙල් පෙපර් මම දැන් පොඩ්ඩකට කලින් දැක්කේ හැංගිලා තිබිලා තියෙන්නේ. දැන් රතු වෙලා රතු වෙගෙන යනවා. එතන ගෙඩි දෙකක් තියෙනවා. ඒක නරක් වෙලා. දැක්කද බීමට ගෑවුනාම මේක බීමට තිබිලා තියෙන්නේ. අන්න එහෙම දැක්කද බීමට ගෑවුනාම බීමට ගෑවුනාම මේ විදිහට කුණු වෙනවා වතුර ගතියට, තෙත ගතියට. ඔන්න මම අද සිරප් එකක් හදන්න යනවා. මේ කැස්සට උගුරේ අමාරුවට එහෙම හුඟක් හොඳ සිරප් එකක්. මේක ඉතාලියාවේ බොන එකක් ගෙදර හදලා. ඉතින් මං හිතුවා මේක හදලා බලන්න ඕනේ කියලා. ඒකට ඕනේ දෙහි ගෙඩියක ඉස්ම, දොඩම් ගෙඩියක ඉස්ම, ඉඟුරු කුඩු. මලඟ අමු ඉඟුරු නැහැ තිබුණේ. ඉතින් ඉඟුරු කුඩු. හැබැයි කියනවා අමු ඉඟුරු වලට වඩා ඉඟුරු කුඩු වල මේ ගුණය වැඩි කියලා. ඊපස්සේ මේකෙන් මම මිරි කරලා ගන්න යනවා. ඊට පස්සේ සීනි කැරමල් කරගන්න ඕනේ. අපි බලමු කොහොමද හදන්නේ කියලා. සීනි ග්‍රෑම් 50ක් කැරමල් කරලා ඊට පස්සේ මේව කවලම් කරලා සිරප් එක හදන්නේ. මම සීනි ග්‍රෑම් 50ක් සාස් පානකට දාලා වතුර පොඩ්ඩක්වත් දැම්මේ නැහැ. ඒක දැන් කැරමල් වෙනකම්ම මෙහෙම රත් කරගන්නවා.
ඔන්න දැන් කැරමල් වෙලා තියෙන්නේ මේක. මේ ගානට ආපුවම ඇති. දැන් මම මේකට දානවා. මම තව දෙහි දොඩම් ගෙඩියක් මිරික ගත්තා. මොකද දොඩම් ඉස්ම මදි වගේ දැනුණා. ඒක නිසා මම තව දොඩම් ගෙඩියක් මිරිකුවා. ගෙඩි දෙකක ඉස්ම දැම්මා. ඊට පස්සේ දෙහි ඉස්ම දැම්මා. ඉඟුරු කුඩු එහෙම අතර දැම්මා. මේක රත් කරන්න ඕනේ. ඒ ඉස්ම දානකොට මේ කැරමල් එකට මෙන්න මේ වගේ කැටි හැදෙනවා. ඒ වුණාට ඒක මේ රත් වෙනකොට ටිකක් උණු වෙනකොට මේක දිය වෙලා යනවා ඔක්කොම කැටි එකක් පොඩ්ඩක් අත් නැති වෙන්න මේ සීනි කැරමල් හොඳට මේ උණු කරගන්න ඕනේ. දැන් හදලා ඉවරයි. හොඳට ඉඟුරු මේකට දිය වෙලා තියෙනවා. මම පොඩ්ඩක් ටෙස්ට් කරලා බැලුවා. ඉඟුරු රස හොඳට තියෙනවා. මම ඉඟුරු කුඩු දැම්මට අමු ඉඟුරු දානවා නම් ඒත් කමක් නැහැ. දැන් මම මේක පෙරා ගන්නයි යන්නේ. ඊට පස්සේ මම නිවුනම බෝතලයකට දාගන්නවා. මේක කැස්සට එහෙම හොඳයි. සෙම ගතියට. අනිත් එක නරක දෙයක්වත් නෙමෙයිනේ. දොඩම් දෙහි ඉඟුරු සීනි. ඉතින් මොනකෙනෙකුට හදලා බොන්න පුළුවන් නරකක් නැහැ. ඉතින් මං බීලාම කියන්නම්කො කොහොමද කියලා මගේ කැස්ස හොඳ වුණේ. දැන් මේ සිරප් එක හොඳට නිවිලා තියෙන්නේ. බෝතලයකට දාගන්නවා. ඇත්තටම මේක හදපු ගමනම මම බිව්වා. මොකද මට ටිකක් අමාරු ගතිය තිබුණා උදේ මේ හදද්දිම. ඉතින් මම ඒකේ උණු එම්ම වගේ බිව්වා හැඳි දෙකක්. මට පුදුම දැන් සහනයක් තියෙනවා. දැනෙනවා මගේ කටහඬ උනත් අර උදේ තිබිච්ච ගතිය නෙවෙයි දැන් තියෙන්නේ. ඒක බිව්වට පස්සේ හුඟක් වෙනස් වුණා. ඉතින් උදේ දවල් රෑ තුනටම හැන්ද බොනවා මම මේක බොන්න හිතාගෙන ඉන්නවා. නරක දෙයක් නෙවෙයිනේ. සීනි දොඩම් දෙහි ඉඟුරු. ඉතින් යම් කෙනෙකුට ඉතින් ඇලර්ජික් නම් ඉඟුරු බොන්න එපා. දෙහි දොඩම් ඇලර්ජික් කෙනෙක් ඉන්නවා නම් පාවිච්චි කරන්න එපා මේක. එහෙම නැති ඉතින් කෙනෙකුට ඉතින් මේක හොඳයි. බිව්වයි කියලා ගුණයක් නැහැ. මේක නැචරල් දේවල්නේ. ස්වාභාවිකව අපි කුසිය පාවිච්චි කරන දේවල්. ලොකු සහනයක් හැබැයි මට දැන් මම එක සැරේයි බිව්වේ. දැන් ආයෙ හැන්දෑවට බොනවා. ලොකු සහනයක් තියෙනවා මේක බිව්වට පස්සේ. මගේ සිරප් එක දැන් රෙඩි. මම ඉතින් දැන් මේක ෆ්‍රිජ් එකට දාන්නයි යන්නේ. ෆ්‍රිජ් එකේ දොරේ තියෙනවා දවස් 4ක්. 4කට වැඩිය පස්සේ මම පාවිච්චි කරන්නේ නැහැ මේක. මොකද හොඳ නැහැ කියලා කියනවා. මොකද අපි කල් තියාගන්න જાති දාලා නැහැනේ. ස්වාභාවික දේවල් විතරනේ තියෙන්නේ. ඒ නිසා වැඩි කල් තියාගෙන බොන්න හොඳ නැහැ. දවස් 3ක් 4ක් තමයි. උදේ දවල් හැන්දෑවට. මම හිතනවා මේක හුඟක් අයට ප්‍රයෝජනවත් වෙයි කියලා. එහෙනම් ඔබ සැමට නිරෝගීමත් දිවියක් සහ සුබම සුබ දවසක්.